හායි යාළුවනේ, ඔයාලව සාදරයෙන් පිළිගන්නවා අදත් මගේ YouTube channel එකට. අද මං ඔයාලට අරගෙන ආවේ මේ දවස්වල හැමෝම පිස්සුවෙන් වගේ හදන මෙන්න මේ වගේ AI photo කොහොමද ක්‍රියේට් කරගන්නේ කියලා. හරි යාළුවනේ, මං හැමදාමත් කියන වගේ මේ වීඩියෝ එකට තාමත් ඔයාලා ලයික් එකක් දැම්මේ නැත්තම් අනිවාර්යෙන් වීඩියෝ ලයික් එකක් දාලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරගෙනම අපි වීඩියෝ එකට යමු. හරි යාළුවනේ, ඔයාලා මුලින්ම ඔයාලගේ ෆෝන් එකේ තියෙන Google එක හරි Chrome එක හරි ඕපන් කරගන්න. මම මගේ ෆෝන් එකේ තියෙන Google app එක තමයි මේ විදිහට ඕපන් කරගන්නේ. ඔයාලා Google app එක ඕපන් කරලා සර්ච් බාර් එකට ගිහින් සර්ච් කරන්න ඕනි Gemini AI කියලා. මම මේ විදිහට සර්ච් කරගන්නවා Gemini AI කියලා. Gemini AI කියලා සර්ච් කරාම ඔයාලා මේ වගේ තැනක වැටෙයි. මෙතනින් ඔයාලා බලා ගන්න පුළුවන් Gemini AI එයාලගේ වෙබ්සයිට් එක. මේක ඔයාලා එකපාර ටච් කරගෙන මේ වෙබ්සයිට් එක ඇතුළට ලොග් වෙන්න. හරි දැන් මම මේ වෙබ්සයිට් එක ඇතුළට දැන් ලොග් වෙලා ඉන්නේ. ඔබ බලමු කොහොමද දැන් අර AI photo එක ක්‍රියේට් කරගන්නේ කියලා. ඔයාලා දැන් මෙතනින් බලා ගන්න පුළුවන් පල්ලෙහාට ධන ලකුණක් වගේ අයිකන් එකක් තියෙනවා. අන්න ඒක උඩ එකපාර ටච් කරගන්න. ඒක ටච් කරලා පස්සේ මෙතනින් එනවා අප්ලෝඩ් ෆයිල් කියලා එකක්. අන්න ඒකත් එකපාර ටච් කරගන්න. ඒක ටච් කරාන් පස්සේ මෙතනින් කැමරා, වීඩියෝ ෆයිල් කියලා එකක් එනවා. ඔයාලා මෙතනින් ෆයිල් තෝරලා ඔයාලගේ ෆොටෝ එකක් මෙතෙන්ට ඇඩ් කරගන්න. දැන් මේ උදාහරණයක් විදිහට දැන් මෙතන මම ෆොටෝ එක සිලෙක්ට් කරන් තියෙන්නේ. අපි බලමු කොහොමද දැන් අර AI photo එක ක්‍රියේට් කරගන්නේ කියලා. ඒකට දැන් මෙතෙන්ට ඔයාලා ෆොන්ට් එක ටයිප් කරගන්න වෙනවා. මම මේ ඔයාලගේ මේ දැන් අලුත් වෙන ෆොන්ට් මං මගේ චැනල් එකේ දාලා තියෙන්නේ. මං WhatsApp channel එක හදලා තියෙන්නේ. ඔයාලා WhatsApp channel එකට ජොයින් වෙලා ඔයාලට මේ ෆොන්ට් එකක් ගන්න පුළුවන්. මං WhatsApp channel එකේ ලින්ක් එක, කමෙන්ට් එක පළවෙනි කමෙන්ට් එක පින් කරලා තියෙනවා. ඔයාලා ඒකෙන්, WhatsApp channel එකට ජොයින් වෙලා ඔයාලා මෙතනින් ෆොන්ට් එකක් ගන්න. මං ඒ ෆොන්ට් එක මේ විදිහට අතනින් කොපි කරන් ඇවිල්ලා මෙතන පේස්ට් කරන්න ඕනේ. දැන් මෙතනින් මං පේස්ට් කරනවා. ඊට පස්සේ මෙතනින්, සෙන්ඩ් කරන ඊතලේ තියෙන අන්න ඒක උඩත් එකපාරට ටච් කරගන්න. ඒක ටච් කරලා ඔයාලට විනාඩියක් වගේ කාලයකදී ඔයාලට මේ AI photo එක ක්‍රියේට් කරගන්න පුළුවන්. හරියටම දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මං අර දුන්න ෆොන්ට් එකට අනුව සුපිරිම සුපිරි AI photo එකක් ක්‍රියේට් වෙලා තියෙනවා. මේක නිකන් මේ අපි බලලා හැදුවා වගේ නිකන් අර AI කියලා හිතා ගන්න බැරි විදිහට මේක දැන් ක්‍රියේට් වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මේ ෆොන්ට් එක විතරක් නෙමෙයි, මගේ WhatsApp channel එකට ඔයාලා ජොයින් වෙලා හිටියොත්, අලුත් වෙන ෆොන්ට් ඔක්කොම මං දාලා තියෙන්නේ ඒකේ. ඔයාලට ඒකෙන් ගිහිල්ලා කැමති ෆොන්ට් එකක් එතනින්, කොපි කරන් ඇවිල්ලා මෙතනට පේස්ට් කරලා ඔයාලට කැමති විදිහේ AI photo එකක් ක්‍රියේට් කරගන්න පුළුවන්. හරි යාළුවා, මං මේ වීඩියෝ එක තමයි ඔයාලට ගෙනාවේ. අනිවාර්යෙන්ම මගේ, WhatsApp channel එකට ජොයින් වෙලා ඉන්න.